Hello friends, welcome back to another gameplay video. So ඉතින් අද ප්ලේ කරන්න යන්නේ GTA San Andreas mobile එකේ මචං. ඉතින් මචං සුපිරි සුපිරි මිෂන් එකක් තමයි ගහන්න යන්නේ Big Smoke එකේ. ඉතින් මචං සුපිරියක් තමයි ගැම්මක්. මු කියව කියව යනවා Big Smoke කාර්යය. මට වැඩක් නෑ. ටසි මේක වංගු ගහනවනේ බං පට්ට විදියට. මට ගානේ එලවන්න බෑ. රෙද්දේ. රෙද්දි වාහනයක් මේක නම්. මූ කියවනවා ආව වෙලේ ඉඳන් ආච්චිට හාල් ගහන්න. මූ දාලා එන්නේ තිබ්බේ අපරාධේ. මං තුවක්කු සෙට් එකකුත් ලෑස්ති කරන් ගියා. අරූ එන්නනේ ටැක්සි කාරයා. අය බලමු මෙතන සීන් එක මොකද්ද වෙන්නේ කියලා. ඉතින් තව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් අනිවාර්යෙන් සුදු එස් සුදා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. ඉතින් මේක එපිසෝඩ් 3 මචං. GTA San Andreas mobile එකේ වර්ෂන් එකේ එපිසෝඩ් 3 මචං. 3 3. මූ මොකක් කියනවා කියලා මට නම් තේරෙන්නේ නෑ මචං. ආ හායි බේබි තමා ආච්චිට හාල් ගන්න. දැන් නම් ගහයි වගේ සීන් එකක් තියෙන්නේ. මේ ගහයි දන්නේ කන පැණි සීජේ කාරයා. එහෙම ගැහුවොත් නේ. අම්මට හුඩු අඩෝ. ටෙක්කයි. ටා උඩු බං. ආච්චිට හාල් ගන්න ඕෙන් ගහන්න බෑ. අම්බෝ වදිනවා යකෝ. උන් ළඟ තියෙන තුවක්කු බලන්කෝ. අම්මට සීයෙන් තුවක්කු සුට්ටයක් තියෙන්නේ. අඩෝ සල්ලි ඕන. සල්ලි නෑ එකතු කරගත්ත හැකි ඕන තරම්. පොඩ්ඩක් ඉඳහන් බං මේ තුවක්කු සෙට් එකක් තියෙනවා. අම්මට උඩු. අඩෝ පට්ට තුවක්කු සෙට් එකක් නේ බං තියෙන්නේ. PC එකේ මචං පාස්වර්ඩ් ගහන්න පුළුවන්. මේ පාස්වර්ඩ් ගහන්න බෑ. මං ඒකයි එච්චර සකබොන් වෙලා ඉන්නේ. ඒකයි නැත්තම් ඉතින් දෙනවා ආයේ නෑ අල්ලගෙන සඳ බොඳ වෙලා බොඳ සඳ වෙලා යන්න. තුවක්කු ටික නැති වෙලා මචං දුක තමයි. එළියට ගියාම තව ටිකක් තියෙනවා. ඒ ගහපියකෝ. උඹ මදෆක් කියනවා. රෙද්දක් කියන උඹ තියා. ඒකේ තේරුමත් කියන්න ගියොත් ඉවරයි මචං. යකෝ උඩට නේ වෙඩි තියන්නේ මුට. අම්මට සිරි. අම්මට උඩු කොහොමද කොල්ලගේ වණ්ඩිය? බිග් ස්මෝක් කාරය ලේසි නෑ හැබැයි ඈ. ගැම්මට යනවා. ආ. ආ. අඩෝ ගැම්මක් ඈ. ඒ මේ ස්ටෝරි එක නම් සුපිරි ඈ. මෙතන ස්ටෝරි එක තමයි සුපිරි. අච්චා හාල් ගරන් පළ බල්ලෝ යන්න තොපි. ඌ අවුට් ඒජ් එක උඩින් චූදන්නේ. ඔය රෝදේ තියාගත්තා නම් හරි අර. මට උඩු කොල්ලා එනවා යකෝ ඉඳගෙන. මූත් ඉවරයි. අම්මට සිරි බස් එක ශක බොම්බ. ආ හරි හරි හරි. උන්ට වදින්නේ නැත්තේ ඇයි බං? අඩ උන්ට වදින්නේ නෑ බං. අපි යමන් මචං. ඕකේ යමන් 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 යමන්. අම්මට උඩු ඉස්සරහ එනවද කොහෙද? එන සෙට් එකක් ඈ. මම මේ වෙඩි තියාගෙන මචං ඉන්නේ. අඩෝ ලැග් එකකුත් එනවා මචං. අම්බෝ මං තියාගෙන තියාගෙන යන්නේ. වෙලා කතා කරන්නවත් බෑ මචං. කොහොම පොඩ්ඩක් වෙලා කතා කරන්නේ මෙච්චරටම බෑ මචං ගහන්න. පට්ට සුපිරි යකෝ මේකට. ඒක මේ PC එකේ යවුවා නම් ගැම්මක් තමයි. තව PC එක ඩවුන්ලෝඩ් කරලා දැන් GTA San Andreas ඒකයි. මං මෙච්චර වෙලා කතා කරගෙන නැත්තේ මේක ගහන්න ඕනේ මං අවධානයෙන් ගහන්න. ඒකයි මචං. උඩු අඩෝ මේ ඉන්නවා යකෝ. අම්මට උඩු මූ ළඟට වා. ඒ ගහපන් ගහපන් ගහපන්. හරි ඌ අවුට් ඌ අවුට්. අවුට් ඒජ් උඩ චූ උඩ අපි නඩු දානවා යකෝ. ඊ ගහන්නේ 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 ගහනවා. නරක ළමයි ගහන්නේ. නරක ළමයි.. ඔයා නරක ළමයෙක් නෙවෙයි නේද? ඔයා නරක බල්ලා තෝ ගහනවා නේ. අම්මට උඩු අරක පිපුරුවා, අරක පිපුරුවා, අරක පිපුරුවා යකෝ. අඩෝ ඌ අවුට්. යස් ඌ අවුට්. ඒ ඌත් ගියා, ඌත් ගියා. අම්මට උඩු යකෝ ගහනවා යකෝ. ඊට පස්සේ මැසේජ් එකකුත් එනවා බං. ඉන්ස්ටග්‍රෑම් ද කොහෙද මං? ආච්චිට හාල් ගහන ඉන්ස්ටග්‍රෑම්. අම්මෝ මෙන්න ගහනවා. පිටිපස්සෙන් කවුද ඉන්නේ? බලකෝ. අම්මට උඩු පට ගාලා මේවත් එනවා බං. ආච්චිට හාල් කරන්. මට හුඩු බං. අඩෝ ගහනවා බං හැමදේම. දැන් සුපිරි අම්මට සිරි වර්ධන ස්ටෝස්. මේ බලු වදයක් බං දෙන්නේ. ෆෝන් එකේ පොඩි සෙටින් ටිකක් තියෙනවා හදාගන්න ඕනි බං. නැත්තම් මල කරුමයක් වෙනවා මේ රෙද්ද. හැම වෙලේම මේ වෙනවා බං. ඕකට හදන්න ක්‍රමයක් තියෙනවා නම් එක්කෙනෙක් එකෙක් හරි මොකෙක් හරි මේ කමෙන්ට් එකක් දාපන් බං. මේ රෙද්දේ ආච්චි හාල් ගන්න මං ගේම් එක ගහන වෙලාවට මැසේජ් දානවා බං. කවුරු හරි මොකෙක් හරි ගොම් පින් එකේ තමයි දාන්නේ. පින් එකේ දැන් මුන් එනවා බං. හරි මෙතන ඉවරයි, මෙතන ඉවරයි, වැඩක් නෑ. දින්න දින්න අපි දින්න. ටවුඩු කොල්ලා ඇව්වා යකෝ ගේම. දැන් අම්මට අවුඩු සුපිරි ඈ. CJ කාරය කොහොමද ගැම්ම? රෙස්පෙක්ට්. අඩෝ ඊ උණ්ඩ 30 ගානයි බං තියෙන්නේ. බලු ආතල් එක බං. අම්බෝ ඒ උඹට තිබ්බේ නෑ බං, මගේ අතින් තිබුණා. ඒ සෝරි සෝරි බං. ඒ ඕක අපි අතහැරලා දාමුකෝ. උඹ ගහනවද? උඹ චණ්ඩිද ගියා? උඹ චණ්ඩිද? චණ්ඩිද? මල උන් මෙතන පොලිස් කාරයෙක් ගියානේ. තෝ මේ චණ්ඩි වෙන්න බෑ. ගාන මට සිරි වෙන්නේ නෑ. දන්නවද කොල්ලගේ සීජේ කාරයේ හැටි? නැත්නම් ඉගෙන ගන්න. ඉතින් මචං අදට වැඩේ ඉවරයි. ඉතින් මචං මං මේ මිෂන් එක ගහන්න තමා සුපිරියටම ඔයාලට කිව්වේ. ඉතින් මචං අදට වැඩේ ඉවරයි. එහෙනම් කොල්ලෝ, ටටා බයි. ඉතින් සුදා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අම්මට උඩු අද නම් සුපිරි අදට läග්ගත්තා තමයි. එහෙනම් කොල්ලෝ බයි.